අයිබෝන් අදත් ඔයගොල්ලෝ විතරයි ඉන්නේ මගේ YouTube channel එකත් එක්ක දැම්ම subscribe කරලා තියාගන්න. මොකද මේ වගේ videos ගොඩක් ඉස්සරහට අරන් එනවා. මම අද කියලා දෙන්න හදනවා ඔයා දැකලා ඇති Alvin ඒ වගේම හිම බෝලේ වගේ versions තියෙනවා සින්දු වල. ඒ කියන්නේ ඒකේ pitch එක හොඳටම වැඩි කරලා ටිකක් කටහඬ හීනි කරලා තමයි ඒක තියෙන්නේ. ඉතින් ඒකක් ඔයාට හදාගන්න බැරිද? මේකට මේ Audacity වගේ එහෙම නැත්නම් Audition වගේ ලොකු software ඕනේද? එහෙම මුකුත් ඕනේ නැහැ. මම මේ අද කියන Uptempo කියන app එකෙන් ඔයාට ලේසියෙන්ම මේක කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට කරන්න තියෙන ඉස්සෙල්ලාම Play Store එකට යන්න. Play Store එකට ගිහිල්ලා search කරන්න Uptempo කියලා. එතකොට මේ වගේ icon එකක් එයි. ඉතින් ඒක download කරගන්න. download කරගත්තට පස්සේ මෙන්න මෙතන තියෙනවා Uptempo කියලා. ඉතින් මම මේ app එකට යනවා. මේ app එකට ගියාට පස්සේ ඔයාලට පේනවා ඇති මම සින්දුවක් ඇඩ් කරන් ඉන්නවා. ඉතින් ඔයාලට මෙතනින් මේ ප්ලස් මාක් එකෙන් දීලා ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මම මෙතන ඇඩ් කරලා හන්ද මම ආයෙ ඇඩ් කරන්න යන්නේ නැහැ. ඉතින් මම මේ සින්දුවට ගිහිල්ලා ඔයාලට වෙන්නේ මේ සින්දුව හැමතැනම මෙතන පෙන්නනවා. ඔයාලට කරන්න තියෙන්නේ පොඩිම පොඩි වැඩක්. මේ පිච් කියන එක ඔයා දෙන්න ඕනේ මේක බිඳුවේ තියෙනවා මුලදිම ගද්දි මේක දකුණු පැත්තට ඇදගෙන ගිහිල්ලා උඩරිම අදින්න. මේක ඔයාලට 25 වෙනකන් අදින්න පුළුවන්. එහෙම නැත්නම් මෙතන ටයිප් කරන්න පුළුවන් 25 කියලා. ඉතින් 25 නම් ඔයාලට සින්දුව ඇහෙන්නේ නැති විදිහටම හීනි වෙනවා. ඔයාලට මේ පිච් එක මේ 12 වගේ අගයක තියලා ඔයාලට ප්ලේ කරලා බලන්න පුළුවන් මේ යට තියෙන ප්ලේ බටන් එකෙන්. ඔයාලට ඇහෙන්නේ Alvin ලගේ කටහඬින් වගේ තමයි. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට මේක ඔයාලට සේව් කරගන්න ඕන නම් මෙතන තියෙනවා සේව් icon එක එහෙම නැත්නම් download icon එක. මේක ප්‍රෙස් කරන්න. මේක ප්‍රෙස් කරාට පස්සේ මේ M4A එහෙම නැත්නම් MP3 ද කියලා තෝරන්න පුළුවන්. ඒ වගේම quality එක තෝරන්න පුළුවන්. මේ ඔක්කොම තෝරලා ඔයා මෙතන export කරගන්න. මම මේ වීඩියෝ එක අන්තිමටම එහෙනම් මේක ඉක්මනට ඉවර වෙනවා. ගිහින් එන්න. ආයිත් කියන මගේ channel එක තාම subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. ගිහින් එන්න.